දිවයිනට නැගෙනහිර දිසාවේ බෙන්ගාල බොක්ක ප්‍රදේශයේ ඈතින් කැළඹෙන ස්වභාවයක් දැනට ඉස්මතු වෙමින් පවතිනවා. දිවයිනේ අද දිනේ කාලගුණික තත්ත්වය ගත්තම පෙර දින වලට සාපේක්ෂව සවස් යාමයේ හෝ රාත්‍රී කාලයේ ඇති වෙන වැසි තත්ත්වයේ අඩුවීමක් අපි අපේක්ෂා කරනවා. කෙසේ නමුත් බස්නාහිර, සබරගමු, මධ්‍යම, ගාල්ල, මාතර වගේ දිස්ත්‍රික් Nippon Paint Premium Wood Care Solutions. වල ස්ථාන කිහිපයක තනින් තන වැසි තත්ත්වයන් නිර්මාණය වීමේ හැකියාවන් තියෙනවා. කෙසේ නමුත් දිවයිනේ මේ වර්ෂ Start your master's degree from the highest ranking university in Sri Lanka. Register now for the next intake. දිවයිනට නැගෙනහිර දිසාවේ බෙන්ගාල බොක්ක ප්‍රදේශයේ ඈතින් කැළඹෙන ස්වභාවයක් දැනට ඉස්මතු වෙමින් පවතිනවා. එතකොට මේක ඉදිරි දින කිහිපය තුළ මේ කැළඹෙන ස්වභාවය ක්‍රමක්‍රමයෙන් දිවෙන ආසන්නයෙන් ගමන් කිරීමේ හැකියාවක් තියෙනවා. එතකොට මේ தත්ත්වය හේතු කොටගෙන 29 30 පළවෙනිදා දෙවෙනිදා තුන්වෙනිදා විතර වගේ වෙනකොට දිවයින තුළ තියෙන වර්ෂාපතනයේ වැඩිවීමක් අපි අපේක්ෂා කරනවා. නමුත් මේ පිළිබඳ සවිස්තරම විස්තරයක් අපිට ඉදිරි දින කිහිපය තුළ අපේ අනාවැකිකරණය තුළින් පැහැදිලි කිරීමකට අපි ලක් කරන්නම් කියන එක ජනතාවට මතක් කරනවා.